අපි මේ ඕල්වැව කියන ග්‍රාමයේ නියෝජනය කරමින් මගේ ආදරණීය ජනතාව ප්‍රදේශවාසීන් තමයි මේ මොහොතට සම්බන්ධ වෙලා තියෙන්නේ. මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ රටේ පවතින දුක්ඛදායක තත්වයන් දේශපාලනය විසින් අපට නිර්මාණය කරපු අභාග්‍ය සම්පන්න තත්වයන් වලට දේශපාලනික විසඳුමක් සෙවීමේ පරමාර්ථයෙන් ගොවියාගේ ජීවිතයේ අන්ත අසරණ තත්වයකට පත් වෙලා තියෙන අවස්ථාවකදී කම්කරුවාගේ ජීවිතයේ අන්ත අසරණ තත්වයකට පත් වෙලා තියෙන අවස්ථාවකදී ව්‍යාපාරිකයාගේ ජීවිතයේ අන්ත අසරණ තත්වයකට පත් වෙලා තියෙන අවස්ථාවකදී අපිට යන එනමන් නැතුව ජීවත් වෙන්න විදිහක් නැතුව කල්පනා කරන මොහොතකදී තමයි අපි මේ අවස්ථාවට සම්බන්ධ වෙන්නේ. ඒ ඇයි කියනවා නම් හැම අතකින්ම පීඩනයකට පත්වෙච්ච අපේ ජනපද අපේ ගම්මාන යන එනමන් නැතුව නැති බංගස්ථාන බවට පත් වෙලා තියෙනවා. ඒ වෙන කිසිම දෙයක් නිසා නෙමෙයි අපි කලින් කලට පත් කරගන්න පාලකයන්ගේ තියෙන අත්නෝමතික ක්‍රියාපිළිවෙල නිසා ඒ කට්ටියට කැමැති වෙලාවට බදු පනවමින් ගොවියා එහෙම නැත්නම් කම්කරුවා දීවරයා සියලුම අංශ නියෝජනය කරන අය අන්ත දුගී භාවයකට පත් කරලා තියෙනවා. ඒ අවසරයෙන් අපට ඇහෙන්න ලැබෙනවා මැතිවරණයක උණුසුමක්. ඒක ජනාධිපතිවරණයක්ද, ඒක මහමැතිවරණයක්ද, ඒක ප්‍රාදේශීය සභා මැතිවරණයක්ද කියන දේ අපට අදාළ වෙන්නේ නැහැ. අපි බලාපොරොත්තු වෙන්නේ මේ පැවතිච්ච ක්‍රමය පළවා හරිමින් ජාතික ජනබලවේගයේ ප්‍රමුඛ ජනතා ව්‍යාපාරයට බලය අත්පත් කර ගැනීමේ ක්‍රියාවලියට මුහුණ දීමට අපට අහන්න ලැබෙනවා ඒ පැත්තෙන් මේ පැත්තට එහෙම නැත්නම් මේ පැත්තෙන් ඒ පැත්තට පැනලා තමුන්ගේ ජාමේ බේර ගන්න ක්‍රමයක් එහෙම නැත්නම් මෙතුවක් පැවිතිච්ච ඒ ක්‍රමය තවත් ඉදිරියට ආවිදෝ කියන දේ අපි දැක්ක පෞගේ කාල සීමාවේදී ඒ පැත්තෙන් මේ පැත්තට මේ පැත්තෙන් ඒ පැත්තට පැනලා ඒ කට්ටියගේ ජීවිත ගොඩ යනවා. නමුත් මේ නියෝජනය කරන අපේ අහිංසක ජනතාව අන්ත අසරණ තත්වයකට මේ වෙලාවේ පත් වෙලා තියෙනවා. ඒක නිසා අපි හැම දේශපාලන පක්ෂයකටම දෙන පණිවිඩය තමයි ජාතික ජන බලවේගය වැනි සමාජ ව්‍යාපාරයක් නියෝජනය කරන මේ ආදරණීය අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ අපේ ජනතාව මේක මින් මත්තට අපි යන්න තවදුරටත් ඉඩ තියන්නේ නැහැ කියන පණිවිඩය. අපි ගම් පිටින් එහෙම නැත්නම් සියලුම ප්‍රදේශ ආවරණය වෙන විදියට ජනතාව ශක්තිමත් කරනවා, ජනතාව බල ගන්නනවා මේ පැවතිච්ච දේශපාලන ක්‍රමය මින් මත්තට රට තුල නොපවතින විදියට ඒ පරමාර්ථයෙන් තමයි අපි ජනතාව විදියට මේ එක්රැස් වෙලා තියෙන්නේ. අපි අනාගතයේදී ඡන්දයක් වෙන ඕනම අවස්ථාවකදී ඕනම මැතිවරණයකදී ජනතාව විදියට මේ ජනතා ව්‍යාපාරයේ විදියට අපි සපත කරනවා ජාතික ජනබලවේගයේ ජයග්‍රහණය නිසක බව. මේ සිදුවෙන සිදුවීම අහම්බයක් නිසා සිද්ධ වෙන්නක් නෙවෙයි. රටේ උතුරත් දකුණත් නැගෙනහිරත් බටහිරත් ලංකාව සිසාරා මේ ජනතාවගේ හඬ තමයි මේ වෙලාවේ ක්‍රියාත්මක වෙන්නේ. මේ නොච්චියාගම ඕලුවැව ජනතාව පමණක් නෙමෙයි ලංකාව හතර දිබ්බාගෙන් දේශපාලනිකව අපි ජාතික ජනබලවේගයේ විදිහට මිනිස්සු ඒකරාශී කරනවා, මිනිස්සු සම්බන්ධ කරනවා, අපේ ආදරණීය ජනතාව සම්බන්ධ කරනවා. මේ ආදරණීය ජනතාව සම්බන්ධ කරමින් ජාතික ජනබලවේගයට බලය අත්පත් කරගන්නවායි කියන පණිවිඩය තමයි මේ වෙලාවේ අපි සපත කරලා තියෙන්නේ. ඒක මේ ප්‍රදේශයේ පමණක් නෙමෙයි ලංකාව සිසාරා අපි මේ වැඩපිළිවෙල මේ විදියට ක්‍රියාත්මක කරගෙන යමින් අනාගතයේ දේශපාලන මේ වශයෙන් අපි ජනතාව බලගන්වමින් ජනතා බලයක් පිහිටවනවා කියන පණිවිඩය තමයි මේ ජනතාව ඒකරාශී වෙලා කියන්නේ. ඕල්වැව ග්‍රාමයේ ජීවත් වෙන තරුණයෙක් විදිහට හෙට දවස අපට අවිනිශ්චිතතාවයකට මුහුණ පාලා තියෙනවා. ඒ අවිනිශ්චිතතාවය කොතරම්ද කියලා කිව්වොත් එදා වේල ඛණ්ඩ ජීවත් වෙන්න බැරි ඉන්න අපේ ගම්වල සමාජයේ තරුණ තරුණයන්ට වැඩිහිටියන්ට මේ කූට කෛරාටික රනිල් වික්‍රමසිංහ රනිල් රාජපක්ෂ කියන පැලැන්තියේ ධනපති පැලැන්තියේ ඉන්න මිනිස්සු උන්ගේ ආරක්ෂාව වෙනුවෙන් දුප්පත් මිනිහා සූරගෙන කණ්ඩ වැට් එකක් ගහලා ඊට මදිවට මේ ආදායම් හරියමං ජීවිතේ ගොඩනගා ගන්න ආදායමක් නැතුව ඉන්න මේ කම්කරු පන්තියේ ඉන්න අපෙන් බදු ගන්න බදු ෆයිල් ඕපන් කරන්න දැන් සැලසුම් කරලා තියෙනවා. අපි කියනවා රනිල් මහත්තයාට රනිලෝ අපේ මේ දුප්පත් ජනතාවගෙන් බදු ගන්නේ නැතුව දුප්පත් ජනතාවගෙන් බදු ගන්නේ නැතුව ව්‍යාපාරිකයන් බදු නොගෙවන මේ මත්ද්‍රව්‍ය කාර්යයන්ගෙන් බදු නොගෙවන ඔවුන්ගෙන් බදු අරගෙන මේ රටේ තියෙන ණය පියවන්න සූදානම් කරගන්න නැත්නම් මේ අහිංසක ජනතාව ඒගොල්ලන්ගෙන් බදු අරගෙන
බදු ෆයිල් ඕපන් කරන්න සූදානම් වෙන්න එපා කියලා කියනවා. ඒ වගේම තමයි අද මේ වෙනකොට සාමාන්‍ය ජනතාව රවට්ටන්න හැකියාවක් වෙලා නැහැ. අද මේ වෙනකොට ඔබට පේනවා මේ අමා පිටිපස්සෙන් ඉන්න සියලු දෙනා තේරුම් අරගෙන ඉන්නවා මේ දුර්දාන්ත පාලකයෝ හැම මොහොතකම කරන්නේ මිනිස්සුන්ව රවට්ටනවා කියන දේ. හැබැයි අද මේ වෙනකොට තේරුම් අරගෙන ඉන්නවා මිනිස්සු වෙනුවෙන් හඩක් නගන මාලිමාව JP එකේ නායකයෝ වටා අද මිනිස්සු එකතු වෙලා තියෙනවා. මේ ඕල්වැව ගම්මානය සම්පූර්ණ මීට කලින් තිබුණ UMP ගම් එහෙම නැත්නම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂ කියන ගම්. හැබැයි අද මේ වෙනකොට වෙලා තියෙන්නේ මාලිමාව NPP ගමක් බවට JVP ගමක් බවට පත් වෙලා තියෙනවා. මම විශ්වාස කරනවා ඉදිරියේදී කිසිදු දේශපාලන පක්ෂයක අපේක්ෂකයෙකුට අපේ ගම් වලට එන්න හම්බ වෙන්නේ නැහැ. එනවා නම් එන්න පුළුවන් වෙන්නේ මාලිමාවේ අපේක්ෂකයෙකුට විතරයි. ඒ නිසා මේ ගම් කියන ඕළුවැව ගම කියන සියලු දෙනාම අද මාලිමාව කියන වටා එකතු වෙලා ඉවරයි. ඒ මාලිමාවේ ජයග්‍රහණය වෙනුවෙන් මිනිස්සු තේරුම් අරගෙන ඉන්නවා. රටේ මිනිසුන්ගේ හද ගැස්ම වෙනුවෙන් කතා කරන හද ගැස්ම වෙනුවෙන් පෙනී හිටින එකම කණ්ඩායම JVP නායකයෝ. ඔවුන් එදත් ඇත්ත කිව්වා අදත් ඇත්ත කිව්වා. ඔවුන්ගේ මතය යටපත් කරන්න මේ රනිල් රාජපක්ෂලා කූට උපක්‍රම කරා. හැබැයි අපි කියන්න කැමති ඔවුන්ගේ කූට උපක්‍රම වලට අපේ සාමාන්‍ය ජනතාව මෙතෙක් අහු වුණා. හැබැයි මෙතනින් එහාට අහුවෙන්නේ නැහැ කියන දේ මං කියන්න කැමතියි. 75 වසරක් තිස්සේ මේ දෙගොල්ල මාරුවෙන් මාරුවට මේ ශ්‍රී ලංකාව කියන රට ආර්ථික පැත්තෙන් බිඳුවටම දාලා 2024 අවුරුද්ද ලබන්නේ රාත්‍රිය 12 වෙනකොට ඉන්ධන ටික වැඩි කරලා ගෑස් ටික වැඩි කරලා පොහොර ටික වැඩි කරලා ගොවියාට ගොවියෝ වශයෙන් අපිට ජීවත් වෙන්න බැත්තනකට මේ රට උදා කරලා තියෙනවා. වර්තමාන පාලකයා රනිල් රාජපක්ෂ කියන්නේ මේ රට අන්තිම අගාධියටම දාන නායකයෙක්. ගොවියෝ වශයෙන් අපි හොඳටම දන්නවා ඒක. මොකද අවසාන ඉතුරු වෙලා තියෙන රාජ්‍ය ආයතන ටික සම්පූර්ණ විකුණලා මේ රට අමු සෝනක් කරලා යන්න තමයි උත්සාහ කරන්නේ. මේ වෙනකොට එතන යන තැනට වැටකඩුළු බැඳලා තියෙන්නේ ජාතික ජනබලවේගයේ වටා ගම් රොද බැඳගෙන හැම ගමකම මේ වෙනකොට අති සාර්ථක විදිහට ජාතික ජනබලවේගයට ප්‍රමුඛත්වයේ දෙමින් අපි අනිවාර්යයෙන්ම 2024 අවුරුද්ද කියන්නේ ජාතික ජනබලවේගයේ අනිවාර්යයෙන්ම ජයග්‍රහණය කරන අවුරුද්දක්. ගම් පිටින් රොද බැඳගෙන ගම් පිටින් අම්මලා තාත්තලා අක්කලා අයියලා නංගිලා සියලු දෙනාම ජාතික ජනබලවේගය වටා එකතු වෙමින් අනිවාර්යෙන් 2024 අවුරුද්ද කියන්නේ ශ්‍රී ලංකාවට අලුත් දේශපාලන තත්ත්වයක් උදා කරන අවුරුද්ද හැටියට අපි ඒකාන්තයෙන් සපත කරන දිවුරක් ප්‍රකාශ කරනවා. ඇත්තටම අපි කරන්නේ ගොවිතැන් කටයුතු. නමුත් දැන් ගොවිතැන් කටයුතු කරගන්න විදිහක් නැහැ. අපි හැමදේම මේ මිනිස්සු වෙනුවෙන් බලාපොරොත්තුෙන් හිටියා. නමුත් එහෙම බලාපොරොත්තුවක් සිද්ධ වෙන්නේ නැහෙනි. මේ මිනිස්සු ඇත්තට මේ වෙනකන් හොරා කාපගෙන කරලා තියෙන්නේ. නමුත් ඒ හොරා කෑමට තවත් ඉඩ දෙන්න බෑ අපි මිනිස්සු විදියට ජනතාව විදියට. ඇත්තටම අපි ඉල්ලන්නේ මේ සියලුම ජනතාවගෙන් ජාතික ජනබලවේගය. එහෙනම් ජාතික ජනබලවේගයේ විදිහට සියලුම දෙනාම එකතු වෙලා මේ රටේ එක්සේසත් කරන්නත් මේ රටේ සියලුම දෙනාට එකම විදිහට ජීවත් වීමටත් පරිසරයක් හදන එක තමයි ඇත්තටම ජනතා විමුක්ති පෙරමුණ විදිහට කරන්නේ. ඒ වෙනුවෙන් අපි සියලුම දෙනා සහයෝගය දෙනවා. ඇත්තටම දැන් අද මගේ වයස මට අවුරුදු 30ක් විතර වෙනකොට බලන්න අද මේ රටේ සාමාන්‍යයෙන් තරුණයෙක් විදිහට තරුණයෝ විදිහට කිසිම කෙනෙකුට කරන්න කිසිම දෙයක් ඉතුරු වෙලා නැහැ. අපි නායකාරු විදිහට ජීවත් වෙනවා මේ රටේ. බලන්න අපේ දරුවෝ ඉන්නවා අපිට ඉස්කෝලේ යවා ගන්න ඕනේ. දැන් තව මාසෙකින් දෙකකින් ඉස්කෝලේ පටන් ගන්නවා. ඒතකොට ඒ ළමයින්ට දරුවන්ට දෙන්න පොතක් ගන්න විදිහක් නැහැ. ඇත්තටම අපි තරුණයෝ විදිහට අපි මොනා කරන්නේ මේ රටේ. ඒ වෙනුවෙන් ජනතා විමුක්ති පෙරමුණ වෙනුවෙන් අපි සෑදී පැහැදී ඉන්නවාමයි. අද මේ වෙද්දී ගොවියෝ වශයෙන් අපිට ඇත්තෙන්ම ජීවත් වෙන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙන්නේ. ඉතින් මේ වෙද්දී රනිල් රාජපක්ෂ ඇතුළු ඒ ආණ්ඩුව අපේ පිටට පටවන්න පුළුවන් උපරිම බර පටවලා අපිව දන ගස්සලා ඉන්නේ. හැබැයි අපේ ආණ්ඩුවට කියනවා මේ මොහොත වෙද්දී මේ ගම්වල සියලු දෙනා අපි එක්ක එකතු වෙලා පෙළ ගැහිලා අපි මේ සූදානම් වෙමින් ඉන්නේ ඉදිරියේදී එන මැතිවරණයේදී මාලිමාවත් එක්ක එකතු වෙලා සියලු ජනතාව එකතු වෙලා සියලු තරුණයෝ සියලු කාන්තාවෝ ශිෂ්‍යයෝ අපි සියලු දෙනා පෙළ ගස්සලා මේ වසර තුල මාලිමාව ජයග්‍රහණය කරලා රනිල් රාජපක්ෂලාට පාඩමක් උගන්වන බව අපි සහතික කරලා මේ වෙලාවේ